මෙන්න මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ web question series එකට එන 17 වෙනි question එක. මම මීට කලින් videos 16ක් කරලා තියෙනවා මෙන්න මේ web question series එක යටතේ අනිවාර්යයෙන්ම අන්න ඒ videos 16ක් බලන්න. එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. My other question. Emma recommend a cabinet labilla tin. Make me a brickinema. Design the web page below. It should be responsive for small, medium, and large devices. User registration, user login. Create a database name test with one table names user. The user table should be only have two columns email, password. The email is primary key of the database table. Create a PHP program to add user the database in this case. Every field should be validate. Create a database connection between the web page added database. Create an SQL query and data to the database. Execute that SQL query. The web page cannot reload upon button click. මෙන්න මේ විදිහට තමයි අපිට මේ රික්වයර්මන්ට් එක ලැබිලා තියෙන්නේ. මේක දිගට මෙන්න මේ වගේ page එකක් design කරන්න කියලා අපිට කියලා තියෙනවා. මේක small, medium, large කියන device වලදී responsive වෙන්න ඕන කියලා අපිට මේගොල්ලෝ කියලා තියෙනවා. ඊට අමතරව ගත්තාම මේකේ email password කියලා column දෙකක් අපිට මේ database එකේ add කරන්න කියලා තියෙනවා. Test කියලා database එකක් create කරගෙන. ඒ table ඒකේ table එක users කියලා හදන්න කියලා අපිට කියලා තියෙනවා. It was made me design a bit other than Cladino. It was me had a database. A column decay in non eka email password. It will make email key in a primary key activity and let me go up it a key latino. It was make a PHP program current up it a key lat key latino. It was me hammer field diagma validate when the tone kira key latino. It amateur of a capital dino SQL code execute kala data up it a insert current kira key latino. Hurry up it and balam kuhama the maker. අපි ක්‍රියේට් කරගන්න කියලා. මම මෙතන ක්‍රියේට් කරගත්තේ ඔයාලට view answers කියලා ඔයාලට පෙන්වන්නම්. මෙන්න මේ විදිහට මම ක්‍රියේට් කරගත්තේ ඔයාලට දැන් view වෙනවා. මම මුලින්ම මේක database එකේ ඔයාලට පෙන්වලා ඉන්නම්. මෙන්න මේ විදිහට තමයි ඔයාලට database එක view වෙන්නේ. මේක ගත්තාම column දෙකයි තියෙන්නේ email password කියලා. මෙතන primary කියක් කරලා තියෙනවා මම. ඒ වගේම මේ data type දෙකේම වාචා දීලා තියෙන්නේ. දෙකේම length එක 50ක් විදිහට මම දීලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මම database එක සහ table එක create කරගෙන මේ විදිහට column දෙක මම add කරගෙන තියෙන්නේ. හරි අපි දැන් බලමු මේකට කොහොමද මේක අපි data add කරන්න කියලා. මුලින්ම මම මේක validate එක පෙන්වනවා. මම මෙතන add to user button එක click කරපුවාම please enter validate email. يعني මෙතන අපි මොකුත් දාලා නැහැනේ. අපි මෙතෙන්ට මුලින්ම email එකක් නැති එකක් දාමු නිකන්. ඉලක්කන් ටික දැම්මට පස්සේ ඊට පස්සේ මම මේක add to user කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ please enter validate email කියලා අපිට Alert එකක් එනවා. ඒ මොකද මෙතන email එකක් නැති හින්දා email type එකක් නෙමෙයි අපි මෙතන type කරලා තියෙන්නේ. ඊට පස්සේ මම මෙතන email එකක් දෙනවා මෙතන. මේ විදිහට. Email එක ලබා දෙනට පස්සේ ඔයාලට පේනවා. මෙන්න මේ විදිහට මම add to user කියලා click කරාත් please enter your password කියලා මට එනවා. ඊට පස්සේ මම password එක දෙන්නම්. 1 2 3 4 5 6 7 8 9 User login and then again, main name login and then main email like a may password they use kala. Mom make a copy karagina methan avilla methan the paste karagana paste karagina password de gana veneka. Api perdi password de gum it passma login and the matakino wrong password kirano with password de gara di hinda. ඔව් ඊට පස්සේ මම මෙන්න මෙතන දැන් අපම හදන්නේ login වෙන්න. දැන් මේ දෙකම හරි. මම login button එක click කරපුවාම login successful කියලා අපිට alert එකක් එනවා. මම ඒක okay කරපුවාම මට මෙන්න මේ වගේ අපි home page එකට අරන් එනවා. එතකොට මගේ මෙතන mail එක සහ code එක කියන්නේ මගේ පාස් කියන්නේ code 1 එක. ඒ කියන්නේ input field එකේ 1 එකේ තිබ්බ මගේ mail එක සහ
මේ කෝඩ් 2 කියලා තියෙන ඉන්පුට් ෆීල්ඩ් 2 එකේ තිබ්බ මගේ පාස්වර්ඩ් එක මේ විදිහට view වෙනවා. මෙන්න මේ විදිහට මම මේක create කරගෙන තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේක මම create කරගෙන තියෙන්නේ කියලා. ඔව් මුලින්ම මම ඔයාලට answer.php එක පෙන්නනවා. මේ තියෙන image එකක්. answer.php එක ගත්තාම මෙන්න මේ විදිහට මම මේකේ මම create කරගෙන තියෙන මුලින්ම bootstrap ලාගේ meta tag දෙක මම දාගෙන තියෙනවා. ඊට පස්සේ title එකක් තියලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන link කරලා තියෙන bootstrap සහ css file දෙක. It was later one hamakak, but dual the Mahalatin Mulbang, Pouch and Framework, Bootstrap Hinda. It was the method of button negative on click in event attribute to game function a call Kalatina set value killer. Eva game in the method of mama check value killer function a call Kalatina, mean the Mava game a question to mama discuss Kara Pahala Dasek in a question decay. I can combine කරලා එක question එකක් මම discuss කරා අන්න ඒකෙත් මෙන්න මේ වගේ එකක් තමයි මම කතා කරේ හැබැයි ඒක මම database connect කරේ නැහැ database connect කරන්න නැතුව තමයි අන්න එතන වැඩි කරේ අන්න මේ වීඩියෝ එකත් බලලා යන්න එතකොට ඔයාලට මේක හදන එක ගැන පොඩි අවබෝධයක් ලබා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම මේක create කරගත්තේ ඊට පස්සේ මෙතන bootstrap file එක තියෙනවා මේක ගත්තාමයි collection එක ඒක අදාල නැහැ මේ අපේ requirement අදාල නැහැ මේක ඔයි collection එක ඒ කියන්නේ collection එක view file එක ඒ කියන්නේ මෙන්න මේක view වෙන්නේ අන්න එකෙන් මෙන්න මෙතන ගත්තාම මේ මේක view වෙන්නේ මෙන්න මේ collection එක view වෙන ෆයිල් එක තමයි දැන් මම create කරගෙන තියෙන්නේ ඒක අපේ requirement අදාළ වෙන්නේ නැහැ ඊට පස්සේ ගත්තාම මම ඔයාලට කියලා දෙනවා මෙන්න මේ script එක ගත්තාම මේ script එක දැන් ඔයාලා මගේ video කලින් බලලා තියෙනවා නම් මම මෙතන button එකක් මාරු වෙන්න දාලා තියෙනවා මෙන්න මේ button එක අන්න ඒකට තමයි මම මෙන්න මේ JavaScript එක create කරගෙන තියෙන්නේ මේක ගත්තාම මේක මම කතා කරන්නම් මෙතන set value කියන function එක අරගෙන මෙතන මේ විදිහට code 1 code 2 කියලා අර value දෙක get element by id කියලා අරගෙන තියෙනවා ඊට පස්සේ xml http request එකක් මම create කරගෙන එතන onready state change එකක් මම දාගෙන තියෙනවා ඊට පස්සේ මම මෙතන respond text කරලා alert එකක් දාගෙන තියෙනවා alert එක text කරලා තියෙනවා ඊට පස්සේ මම මෙන්න මෙතන කරලා තියෙන්නේ open කරලා තියෙනවා post method එකේ මම register.php එකට rejects ක්‍රමෙන් මම යවලා තියෙනවා මෙන්න මේ data ටික post method එකේ ඉඳලා මම යවලා තියෙනවා ඊට සබ් බලමු දැන් කියලා register එකේ මොකද මම කරලා තියෙන්නේ කියලා register.php එකේ මෙන්න මේ විදිහට මම register එකේ කරලා තියෙන්නේ post method එකේ යන c1 c2 කියන මේ දෙක මම අරගෙන තියෙනවා අරගෙන variable list එක කරලා තියෙනවා ඊට පස්සේ මම මෙන්න මෙතන validate part එකක් create කරලා තියෙනවා ඒ කියන්නේ ඔයාලා දැන් දැක දකින්න ඇති මෙන්න මේ validate ටික දැන් මේක clear කරලා තියෙන මෙතන ඔයාලට පේනවා මෙන්න මේ වගේ මේ please enter your validate email මෙන්න මේ වගේ අපි මම කලින් පෙන්නුව ඔයාලට අන්න ඒ වගේ කිහිපයක් අපි මෙතන දාගෙන තියෙනවා මෙන්න මේක තමයි මම මෙතන validation කරගෙන තියෙන්නේ ඊට පස්සේ මේ ඔක්කොම success වුණාට පස්සේ මම මෙතන මෙන්න මෙතන මම database එකට insert query එකක් ගහලා තියෙනවා ඊට පස්සේ මම ඒක success වුණාට පස්සේ මෙතන මම successful registration කියලා echo එකේ print එකක් දාගෙන තියෙනවා ඊට පස්සේ මම නැවතත් මේකට ගියාට පස්සේ අපි දැන් මෙතන log වෙන්න යද්දී check value කරද්දී මෙතන නැවතත් ඒ check 1 check 2 කියලා ඒක අරගෙන තියෙනවා document.getElementById කියලා දාගෙන ඊට පස්සේ මෙතනත් xml http request එකක් create කරගෙන තියෙනවා මේක ඉදිරියට ගලලා තියෙන post method එකෙන් login php කියන එකට තමයි data යවලා තියෙන්නේ ඊට පස්සේ ගත්තාම login php එකට ගියාම මෙන්න මේ විදිහට මේක මම session එකක් start කරලා තියෙනවා ඊට පස්සේ post method එකෙන් data ටික මම මේ විදිහට අරගෙන ඒව variable store කරලා තියෙනවා ඊට පස්සේ මම මෙන්න මෙතන database එකට search එකක් ගහලා තියෙනවා මේ එන value වලට තියෙනවා එක row එකක අපිට තියෙනවද කියලා මම database එකට search එකක් ගහලා තියෙනවා ඊට පස්සේ මම මේක එක value එක ඒ කියන්නේ එක row එකක් මේක තියෙනවා නම් මේ email එක සහ password එක database එකේ එක row එකක තියෙනවා නම් මම echo එක print කරලා තිනවා login successfully කියලා. එහෙම උනේ නැත්තම්, ඒ කියන්නේ එක row එකක නැත්තම් මේ දෙක මේ විදියට wrong password කියලා මම මෙතන echo එකක දාගෙන තිනවා. ඊට පස්සේ මම මෙතනින් echo මෙතන successful වුණාට පස්සේ මේක successful වුණාට පස්සේ ඒ කියන්නේ මෙන්න මෙතන login එක successfully කියලා අපි මෙන්න මෙතනින් දාගත්ත දාගෙන තිනවනේ. මෙතන login successfully වුණාට පස්සේ දැන් ලොන් පාස්වර්ඩ් කෝතේම කොතන කොහොමද ඉතින් ඉස්සරට යන්නේ නැහැ. ආයෙත් ආයි පාස්වර්ඩ් එක ගහලා ආයෙත් හරියට සක්සස්ෆුල් වුණාට පස්සේ ඒ කියන්නේ පාස්වර්ඩ් එක හරියට පස්සේ තමයි යාට ලොගින් සක්සස්ෆුල් කියන එක එන්නේ. කියන්නේ දැන් රෝන් පාස්වර්ඩ් වලින් කතා දෙන ඉවරයි. ආයෙත් ඉස්සරට කතාවක් නැහැනේ. ඊට පස්සේ යා ආයි පාස්වර්ඩ් එක ගහලා හරි කොහොම හරි මේ ලොගින් සක්සස්ෆුල් කියලා හරියට යාට ඇලර්ට් එක ආවට පස්සේ මෙන්න මෙතන මම කරගෙන තියෙනවා. එයාව වින්ඩෝ ලොකේෂන් එක store.php. මෙන්න මේකට මම අරගෙන ගිල්ලා තියෙනවා. යාව
එතන මම session start එකක් දාලා මෙන්න මේ විදිහට අරගෙන තියෙන session එකෙන් එයාගේ P1 සහ P2 ගේ ID එකක් දාගෙන එයාගේ අර මෙන්න මේ අපි type කරපු email address එක සහ මෙන්න මේක මම add කරලා බලනවා ඔයාලට එයාගේ email address එක සහ මෙතන database එක වරනවා මට ලේසි මම copy කර ගන්නවා මම මෙතන නැවතත් password එක type කරගෙන login වෙන්නම් Login successful අපිට message එක ආවා alert එක ආවා ඊට පස්සේ මෙතන ඔයාලට පේනවනේ මේ code 1 කියලා අපිට email එක සහ code 2 කියලා password එක පෙන්වන්නේ අන්න ඒක තමයි මෙන්න මෙතන කරගෙන තියෙන්නේ හරි මෙන්න මේ විදිහට මම ඒක මේක create කරගත්තේ මම නැවතත් ඔයාලට coding ටික මුලින් ඉඳලා පෙන්වන්නම් answer.php එකේ මේ coding ටික තමයි තියෙන්නේ ඊට පස්සේ ගියාම bootstrap file එක index එකේ මේක අදාළ වෙන්නේ නැහැ login එක ගත්තාම මේ ටික ඊට පස්සේ register.php එක ගත්තාම මේ ටික ඊට පස්සේ JavaScript එක ගත්තාම මේ ටික ඊට පස්සේ setValue.php එක ගත්තාම මෙන්න මේ විදිහටත් අවසාන වශයෙන් මෙන්න මේක ගත්තාම PHP ෆයිල් වලින් මෙන්න මේ විදිහටත් style.css ෆයිල් එක මේ විදිහට තමාම create කරගෙන තියෙන්නේ එතකොට මෙන්න මේ විදිහට අපි මෙන්න මේ creation එකට අදාළව නිවැරදිව මේක create කරගත්තා මම දැන් ඔයාලට පෙන්වන්නම් කොහොමද මේකේ responsive මම කරලා තියෙන කියලා මෙන්න මේ විදිහට ඔයාලට පේනවා responsive මම කරගෙන තියෙනවා මේක ඔව් මේ තියෙන ඇත්තම කොත් එහෙම small එකක small device එක අපිට මේක view වෙන ආකාරය ඊට පස්සේ ගත්තාම මේක ටික ටික large එකකට යද්දී ඔයාලට පේනවා මේ විදිහට මෙන්න මේ විදිහට මේ මෙතන තිබ්බ div එක මෙතන පැත්තට එකතු වෙලා මේ විදිහට create වෙනවා නැවත මේක large එකක ඉඳලා small එකකට වෙද්දි මෙන්න මේ විදිහට medium small device වලට එද්දි මෙන්න මේ වගේ තමයි view වෙන්නේ නැවත large එකකට එද්දි මේ විදිහට මෙන්න මේ විදිහට තමයි මම මේකේ responsive කරගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට හරි මම දැන් හිතනවා ඔයාලට මෙන්න මේ question එක ඉතමත් හොඳට තේරෙන්න නැති කියලා ඔයාලට දැන් මේක තනියම කරගන්න පුළුවන් ඇති කියලා මම හිතනවා එහෙනම් අපි ඊළඟ video එකේ සම්මෙමු සිළු දිනාට සුබ දවසක්